හායි පියුමිස් ප්ලස් YouTube channel එකට වෙනද වගේම හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම හිතුවා chocolate chip cookies හදන විදිය ඕගලන්ට පෙන්වන්න ඕනි කියලා. ඉතින් මං හදන්නේ අද ගෙදර තියෙන අමුද්‍රව්‍ය ටිකක් පාවිච්චි කරලා chocolate chips තමයි වෙනම ගත්තේ. ඕගලන්ට පුළුවන් ඒ වෙනුවට chocolate එකක් කඩලා ගන්නත් පුළුවන් normal milk chocolate එකක්. ඉතින් අපිට ඕන වෙන ingredients ටික මුලින්ම බලමු. මුලින්ම අපිට ඕන වෙන්නේ baking powder, vanilla, බිත්තර දෙකක්, සුදු සීනි, රතු සීනි. ඊට පස්සේ පාන් පිටි ටිකක් ඕන වෙනවා. ඊට පස්සේ butter, ඊට පස්සේ chocolate chips ඕගලන්ට කැමති විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ වගේ measuring කොහොමද ඕන වෙන්නේ කියලා. සුදු සීනි ග්‍රෑම් 50යි, රතු සීනි ග්‍රෑම් 100යි, පාන් පිටි ග්‍රෑම් 300යි, බිත්තර දෙකයි, බටර් ග්‍රෑම් 100යි තමයි අපිට ඕන වෙන්නේ. ඔන්න ඉතින් දැන් අපි මුලින්ම බටර් ටිකයි, සුදු සීනි ටිකයි, රතු සීනි ටිකයි බීට් එකට දාලා ඒ ටික බීට් කරගමු. පොඩ්ඩක් මික්ස් කරගමු. ඒ වගේම තමයි හැමෝටම මතක් කරනවා Piyumi Place YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න කියලා. ඔයගලන්ට මතක් කරන්න ඕනේ බීට් එක පාවිච්චි කරද්දී මුලින්ම අඩු ස්පීඩ් එකේ ඉඳන් පටන් ගන්න මේ වගේ කෑම හදද්දී. ඔන්න ඉතින් දැන් අපි බිත්තර දෙකත් ඇඩ් කරගමු. දැන් ඉතින් මික්ස් තමා. ඕගලන්ට පේනවා ඇති මම මෙච්චර වෙලා low speed එකේ තමයි මේ වෙනකන් බීට් කරගත්තේ. දැන් අපේ පාන් පිටි ටිකට baking powder ටිකක් දාලා දැන් අපේ අර කලින් හදාගත්ත මිශ්‍රණයට පාන් පිටි ටික දාගමු. ඔන්න ඉතින් දැන් වැනිලා තේ හැලි දෙකක් මිශ්‍රණයට දාගමු. මේ විදිහට බීට් කරන් එනකොට ඔයගලන්ට දැනෙයි ගොඩක් thick, ඒ කියන්නේ ගොඩක් ඝනත් නැති, ගොඩක් දියාරුත් නැති මිශ්‍රණයක් තමයි අපිට එන්නේ.
ඔන්න දැන් අපි ලුණු තේ හැඳි කාලක් විතර දාලා හොඳට මික්ස් කරගමු. දැන් පේනවා ඇති මේ වගේ බැටර් එකක් තමයි අපිට අවසානයේදී හම්බෙන්නේ. දැන් ඉතින් මෙන්න මේ විදිහට චොක්ලට් චිප්ස් ටිකක් උඩින් දාලා ඒ ටිකත් පොඩ්ඩක් ගොඩක් නෙවෙයි අපේ මිශ්‍රණයට මික්ස් කරගමු. ඔන්න ඉතින් දැන් මම හදන්නේ අපේ ට්‍රේ එකට බටර් ටිකක් එහෙම ගාලා කුකීස් ටික ට්‍රේ එකට දාගන්න තමයි යන්නේ. ඒකට කුකීස් ටික දාද්දි හැන්දකින් අපිට ඕන ප්‍රමාණයට පොඩි හරි ලොකුවට හරි කොහොම හරි අපි කැමති විදිහට ලොකු හැඩයක් එන්නේ නැහැනේ කොහොමත් කුකී එකක් සාමාන්‍ය විදිහට දාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම ලෑස්ති කරගත්ත කුකීස් ටික. අපි ඉතින් දැන් දාලා බලමු oven එකට විනාඩි 20ක් පැය භාගයක් විතර කොහොමද අපේ කුකීස් ටික එන්නේ කියලා. ඔන්න ඉතින් මේ තියෙන්නේ දැන් මං හදලා ඉවර කරගත්ත මගේ chocolate chip cookies ටික. ඉතින් ඔයගොල්ලොත් බලන්න කොහොමද රස පාටට තියෙනව නේද? එහෙනම් ඉතින් ඔයගොල්ලොත් මේ වගේ රසට cookies ටිකක් ගෙදරදිම හදලා කාලා බලන්න කොච්චර රසවත්ද සහ ගුණයිද කියලා. එහෙනම් ඉතින් ආයෙත් දවසක අලුත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. බයි.